දවසක් ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ඔයාලගේ YouTube අවකාශීය තාක්ෂණික හා අධ්‍යාපනික ධර්ම ගබඩාව SLDilumtechbro YouTube channel එකට. ඉතින් ඔන්න අද අපි තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. මේ ඔයාලා වෙනුවෙන්ම අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එකක්. මේක අර වැඩවත් වෙන්නේ YouTube content creatorsලට. මොකද කියනවා නම් මේ වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ ඔයාලා දැකලා ඇති මගේ හැම වීඩියෝ එකකම background music එකක් අනිවාර්යෙන් තියෙන හැම වීඩියෝ එකම නෙමෙයි සමහර වීඩියෝස් වල background music එකක් අනිවාර්යෙන් තියෙනවා. ඉතින් මේ background music එක මන් දැම්මේ copyright වදින්න නැති වෙනවා. ඔයාලා දන්න copyright වදිනවා කියන්නේ මොකක්ද කියලා. දැන් අපි බලමු මේ වීඩියෝ එක. music එකක් තියෙනවා. ඉතින් ඔයාලා දන්න copyright සම්බන්ධව දේවල් ඔක්කොම දේවල් දන්නවා. ඉතින් එතෙන්ට copyright සම්බන්ධයෙන් කිව්වොත් copyright claim එකක් කරද්දී මේ වීඩියෝ එක monetize කරන්න බැරි වෙන. ඒ කියන්නේ සල්ලි මේ වීඩියෝ එකේ views වලට සල්ලි ගන්න බැරි වෙනවා. ඉතින් ඒකින්දම තමයි මොමින්ට copyright වදින්න නැති වෙන අපි background music ගන්න ඕනේ. මේක ඔයාලට විශේෂ කාරණයක් වෙනවා. ඉතින් YouTube content creators වලට අලුත් වීඩියෝ එකක් YouTube video series එකේ ඉතින් ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබ්බා මගේ යාළුවෝ පව අහලා තිබ්බා ඔයා මේ ගන්න ලස්සන background music කොහොමද ගත්තේ කියලා. ඉතින් මේකට ආන්සර් එකක් විදිහට තමයි මම මේ වීඩියෝ කරන් ආවේ. ඒකින්දම අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ background music copyright claim එකක් copyright strike එකක් කිසිම දෙයක් වදින්න වෙන්න අරගන්න කොහොමද කියලා. හරි. මුලින්ම ඔයාලගේ මේ YouTube logo එක කියන තැන ක්ලික් කරගන්න. ක්ලික් කරගෙන මෙතන YouTube studio කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා YouTube creator studio එකට move වෙනවා. දැන් මම move වෙනවාද මේ විදිහට. හරි මේ වගේ තමයි ඔයාලට ඔයාගේ channel dashboard එක පෙන්නන්නේ. මේ තියෙන ඔයාගේ channel dashboard එක. හරි ඉතින් මේකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. අපිට ideas දීලා තියෙනවා මේ කට්ටියගේ. ඊට පස්සේ last video performance channel analytics වගේ දේවල් තියෙන list comments published videos reach and subscribers වගේ දේවල් තියෙනවා. ඉතින් දැන් අපි යන්නේ background copyright වදින්න නැති music එකක් ගන්න. ඉතින් මේකට ඔයාලා මෙතන tabs කීපයක් තියෙනවා අනිවාර්යෙන් දකින්න. ඊට පස්සේ මෙතන යටටම ආවට පස්සේ audio library කියලා tab එකක් තියෙනවා. මේ audio library tab එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ music. ඉතින් මේ වගේ music වලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් දැන් මේක අපේ background music එක set කරගන්න පුළුවන් අපේ YouTube studio එකෙන්ම. නැත්නම් ඔයාලා video edit කරන app එක මම video edit කරන WONDERSHARE FILMORA X කියන software එකේ. ඉතින් මේකට මේක download කරන press button එක press කරලා download කරන් add කරගන්න පුළුවන් ඒ timeline එකට. හරි අපි මේ music එක download කරන් බලමු. ඔන්න ඒක download වෙනවා. MB 8ක් වගේ අඩු ප්‍රමාණයක් මේකට. ඊට පස්සේ අපි දැන් යන්න මේක download එකේ place එකට මම මගේ file FILMORA ඊට පස්සේ දැන් මම මේකට යනවා. ඊට පස්සේ මෙතන මේක minimize maximize කරනවා. ඊට පස්සේ මෙතන download කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා මගේ music එක. බලමු මේක ක්ලික් කරලා දැන් මේක අපේ Windows 10 වලට එන Pro Music එකෙන් open වෙන සමහරට slow වෙන්න පුළුවන්. ඔයාලා අනිවාර්යෙන් දන්න මේ Pro Music කියන එක ගොඩක් slow. හරි දැන් මේක play වෙන්න ගන්නවා.
ඉතින් ප්ලේ වෙන ගමන් වගේ තමයි අපිට මේ මියුසික් බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට තියෙන WONDERSHARE FILMORA software එක ඕපන් කරා මේ import කරගෙන වගේ මේ media library එකට WONDERSHARE FILMORA X software එකේ ඊට පස්සේ ඔයාලට තියෙන වගේ වීඩියෝ ක්ලිප් එකක් ඇඩ් කරලා වගේ sound ඒ කියන්නේ වගේ ඔයා voice එකක් දාලා වීඩියෝ එකක් කරනවා නම් screen record එකක් කරනවා නම් ඔයාලට අනිවාර්යෙන් මතක් කරගන්න ඕනේ sound එක ගොඩක් වැඩි කරන්න. ඔයාලට පුළුවන් ඔයාගේ sound clip එක select කරලා ඒකේ properties වලට ගිහිල්ලා audio කියන tab එක click කරලා ඒකේ ඒක music එක වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා ඒ කියන්නේ ඔයාගේ voice එක වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ background music එක audio track තව එකක් අරගෙන ඔයාලා තව එකක් අරගෙන ඒකට ඔයාගේ background music එක දාලා හරි කැන්දි crop හරි කැන්දි cut කරලා නැත්නම් අර ඒක වීඩියෝ එකට වඩා අඩු වෙන තියෙන එක ඒ වගේ දේවල් ඇඩ්ජස්ට් කරන් ඔයාලට පුළුවන් ඒක audio වලට ගිහිල්ලා ඒකේ music audio ඒ කියන්නේ ඒක properties දෙන්න ඒක audio ගිහිල්ලා ඒකේ sound එක ඇඩ්ජස්ට් කරන්න. නැත්නම් ඔයාලට පුළුවන් එතනම තියෙන ඉරක් වගේක් තියෙනවා. ඔයාගේ music එකේ අර sound beat එක වගේ beat එකට වගේ තියෙන යන තැන ඔයාලට පොඩි ඉරක් වගේක් තියෙනවා. ඒකෙන් sound music එකේ sound එක වගේ adjust කරගන්න පුළුවන්. ඒකෙන් මම වීඩියෝ එක අනිවාර්යෙන් අරන් එන්නම් ඔයාලට. එහෙනම් මේ වීඩියෝ එක කතා කරලා YouTube වීඩියෝ සීරීස් එක. ඉතින් ඒකෙන්ද අපි අදට සමුගන්නවා ඔයාලට සුබම සුබ දවසක්. මේ කොරෝනා වෛරස් එක ගොඩක් භයානක තත්යකට ඇවිල්ලා තියෙන. ඔයාලා අනිවාර්යෙන් පරිස්සම් වෙලා ඉන්න. අත්‍යවශ්‍ය කාරණයකට හැර ගෙදරින් පිට යන්න එපා. අනිවාර්යෙන් මාස්ක් එක දාගෙන hand sanitizer එකක් අරගෙන යන්න. මොකද කියනවනම් මේක ගොඩක් භයානක වෛරස් එකක්. මේරෙන්න අපිට කරන්න තියෙන්නේ මේ දේවල් එන්නට ගත්තත් ඔයාලා මේ දේවල් අනුගමනය කරන්න. එහෙනම් අපි ඔයාලට දීලා එන්න. ඔයාලට සුබම සුබ දවසක්.